ආයුබෝවන් සියලු දෙනාටම. මේ තමයි මගේ පළවෙනි සිංහල වීඩියෝ එක. මේ සිංහල වීඩියෝ ඇවිල්ලා අපේ YouTube channel එකේ ගොඩක් නෙවෙයි සමහර සිංහල යාළුවක් ඉන්නවා සබ්ස්ක්‍රයිබර් වගේ. ඒ නිසා තමයි මේ සිංහල වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්නම්. මේ සිංහල වීඩියෝ එකේ මොනවාරි ප්‍රශ්න තිබ මේ තමයි මගේ සිංහල භාෂාව පළවෙනි වීඩියෝ එකක්. ඒ හින්දා මං දැන් තමයි සිංහල භාෂාවේ පුරුදු වෙනවා. ඒ නිසා මේ වීඩියෝ එකේ මොනවාරි ප්‍රශ්න තිබ්බොත් වැරදි තිබ්බොත් ප්‍රශ්න කියන්නේ මේ ප්‍රොනවුන්සියේෂන් වැරදි, අර අනිත් මීනින් වැරදි වගේ මොනවාරි තිබ්බොත් මට කියන්න, නැත්නම් කොමන්ට් කරන්න, නැතුව එහෙම නැතුව ඉග්නෝර් කරන්න එපා. කරුණාකර ඉග්නෝර් කරන්න එපා. මට කියන්න නැත්නම් කමෙන්ට් කරන්න YouTube channel එකේ. දැන් අපි ආය මං කියන්නම් මේ තමයි මගේ පළවෙනි සිංහල වීඩියෝ එකක්. දැන් තමයි මං සිංහල භාෂාව පුරුදු වෙනවා. ඒ නිසා මේ වීඩියෝ එකේ මොනවාරි ප්‍රශ්න තිබ්බොත්, වැරදි තිබ්බොත් මට කියන්න. හරි, අපි යමු ඒ වීඩියෝ එකේ. වීඩියෝ එකට ඇතුලේ අපි යමු. හරි. ඔබට ඔබේ අනාගතය වෙනස් කළ බැහැ. නමුත් අනිවාර්යයෙන් ඔබට ඔබේ පුරුදු වෙනස් කළ පුළුවන්. ඒ පුරුදු නිසැකවම ඔබේ අනාගතය වෙනස් කළ ගනිමු ඇත. ට්‍රයි කරලා බලන්න. හරිද? මේ තමයි අද ක්වාටර්ස් එකක්. අනිත් ක්වාටර්ස් එක අනිත් වීඩියෝ එක බලමු. සියලු දෙනාටම ස්තුතියි.